ආයු බොහෝ වේවා වාසනාව වේවා. ආයු බොහෝ වේවා වාසනාව වේවා. ආයුබෝවන් වාසනාවන්. අදත් නැගෙනහිර අහසින් හිරු එබිකම් කරමින් සිටිනවා. ඒ දවසට ආලෝකය දෙන්නට. ඉතින් හිරු එසේ එබිකම් කරනකොට එසේ එබිකම් කර කර අහසෙන් ටිකක් ඉහළට නැගලා එනකොට කුරුළු කොබෙයෝ ඒ ආගමනයට ආසිරිපතලා ගීත ගායනා කරනවා. පහළ ඕයට පුරාම මල් පිපිලා ප්‍රදේශය සුගන්ධවත් කරමින් ඒ මල් හිරුගේ ආගමනයට ආචාර කරමින් ඉන්නවා. ඒත් එක්කම ගස් කොළන් වල අතුළු කිරි වල කොළ අතු වල පිනිබිඳු රැඳිලා ඒ පිනිබිඳු ගස් කොළන් සෝදා හැරලා හිරු එළිය ලබාගෙන අතුරුදහන් වෙමින් තිබෙනවා. ඉතින් මේ ඔක්කොම හරිම සුන්දර චමත්කාර දර්ශනයක් වුණා. ඒත් එක්කම මට පේනවා ඈත අහසේ වලාකුළු නිදහසේ පාවෙනවා. අතිශය නිදහසේ පාවෙනවා. ඒ වගේම ඈත අහසේ කුරුල්ලෝ රෑන් පිටින් නිදහසේ පියනවා. ඒත් එක්කම මට පේනවා මේ පහළ බිමින් මුගටියෝ දෙතුන් දෙනෙක් බොහොම නිදහසේ දුවගෙන යනවා. සමනලයෝ මල් වලට ළඟා වෙමින් තිබෙනවා. මීමැස්සෝ ඒ රෝන් නදින් අවට ඉදිලනවා එහෙම. ස්වභාව ධර්මයේ තුල තිබෙන්නේ හරිම නිදහස් බව. මේ නිදහස් බව තුල පැහැදිලි ලක්ෂණයක්. ඒ තමයි ස්වභාව ධර්මයේ තුල බිය අඩු. බිය අඩු නිසා ත්‍රස්ත වීම අඩු වෙනවා. ත්‍රස්ත වීම අඩු නිසා ස්වභාව ධර්මයේ තුල තැතිගැන්ම නැහැ. තැතිගැන්ම නැති නිසා සසල වෙන බව අඩුයි. සසල බව අඩු නිසා ස්වභාව ධර්මයේ තැන්පත්කමක් තිබෙනවා. ස්වභාව ධර්ම මෙයින් අපට ලස්සන පාඩමක් කියලා දෙනවා. මොකද මිනිස්සුන් අපි අපේ සිත තුළ නිතරම බිය පවතිනවා. අපේ සිත තුළ තියෙන නිතරම පවතින බිය තමයි මගේ දරු පවුල අනාථ වෙයිද, එයාගේ හිත වෙන අතකට යයිද, මම වයසට යනකොට එයා ආදරේ නැති වෙයිද, මම කැත වුණොත් එයාගේ ආදරේ අඩු වෙයිද, මට වඩා හොඳ කෙනෙක් මුණ ගැහුණොත් එයා වෙනස් වෙයිද, දරුවන් මට සලකාවිද, මගේ අනාගතයට කුමක් වෙයිද, මාව රස්සාවෙන් නැරපාවිද, මේ වගේ මිනිස් සිත තුළ බොහෝ බිය තිබෙනවා. බිය නිසා අපේ සිත ත්‍රස්ත වෙලා තිබෙනවා. ත්‍රස්ත වීම නිසා ඒ සිත තැතිගැන්වෙලා තියෙනවා. තැතිගැන්ම නිසා අපේ සිත සසල වෙලා තිබෙනවා. සසල වීම නිසා සිතේ තැම්පත් ගතිය අඩු වෙලා තිබෙනවා. ඉතින් සිතේ තැම්පත් ගතිය අඩු වුණාම සිත නිතරම කලබලකාරී. බොහෝ සිතුවිලි වෙනවා. තර්ක විතර්ක තිබෙනවා. සිතට විවේකයක් ඇත්තෙම නැහැ. සිත බොහෝ තර්ක කරනවා. තර්ක විතර්ක කෙලවරක් නෑ. ඒ වගේ ඒ නිසා සිත හරිම චංචල ස්වභාවයෙන් තමයි පවතින්නේ. නමුත් ස්වභාව ධර්මයේ ඒ ලක්ෂණය නෑ. ස්වභාව ධර්මයේ තුල බිය අඩු නිසා ත්‍රස්ත වීම අඩු. ත්‍රස්ත වීම අඩු නිසා තතිගැන්ම අඩු. තතිගැන්ම අඩු නිසා සසල බව අඩු. සසල බව අඩු නිසා තැම්පත්කම වැඩි. මිනිස් සිත තැම්පත් වුණාම සිතට එන සිතුවිලි අඩුයි. සිතුවිලි අඩු වුණාම
සිතීම අඩු වෙනවා. සිතීම අඩු වුණාම සිතුවිලි නිරවුල් වෙනවා. සිතුවිලි නිරවුල් වුණාම කල යුතු දේ ඊටම පැහැදිලි. එතකොට සිතේ තර්ක විතර්ක අඩු වෙනවා. සිත තර්ක කරන්නට ප්‍රශ්න කරන්නට නැඹුරු වෙන්නේ සිතට තියෙන බය නිසා. බය වෙන දේ ගැන අපි හිතනවා. කෙලවරක් නැතුව හිතනවා. අපි බය වෙන දේ ගැන විමසනවා. කෙලවරක් නැතුව විමසනවා. අපි බය වෙන දේ ගැන ප්‍රශ්න කරනවා. කෙලවරක් නැතුව ප්‍රශ්න කරනවා. එතකොට අපේ සිතේ ධෛර්යය අඩු වෙනවා. ධෛර්යය සිඳිලා යනවා. මේ බිය සංකාව ඔබව අධෛර්ය කරනවා. ඔබව බෙලහීන කරනවා. ඔබව දුර්වල කරනවා. ඔබව බියපත් කරනවා. හිතේ බය නැතිකොට සිත නිසලයි. නිසල සිත හරි ශක්තිමයි. ඒක අරමුණු ඉලක්ක ජය ගන්නට සමත් සිතක් වෙනවා. ඒ තුළ නිබඳවම ධෛර්යය උපදිනවා. ධෛර්යය පරාජිත හැඟීම් පළවා හරිනවා. ඒ නිසාම හරියට නිසල සිතක් නැතුව වගේ තමයි අපිට දැනෙන්නේ. ඒ ලක්ෂණය මේ පරිසරයේ තිබෙනවා. බලන්න, පරිසරයේ කිසි කෙනෙක් කිසි දෙයකට බය නැහැ. ඒක නිසා හිතන්න දෙයක් නැහැ. තර්ක කරන්න දෙයක් නැහැ. විතර්ක කරන්න දෙයක් නැහැ. ඉතින් ඒක නිසා මේ ගහකොළ සතා සිව්පාව ඊටාම නිදහසේ, ඊටාම සතුටින්, ඊටාම ආදරෙන් ජීවත් වෙනවා. මගේ දරු පවුල අනාථ වෙයිද? එයාගේ හිත වෙනතක යයිද? මම කැත වුණොත් ආදරය අඩු වෙයිද? ඒ වගේ ප්‍රශ්න, ඒ වගේ බිය මේ පරිසරයේ කුරුළු කොබෙයන්ට, ගස් කොළන් වලට, මල් වලට ඇත්තේම නැහැ. ඒක නිසා හැම වෙලාවෙම ඒවා පිබුදුණු මනසකින්, ධෛර්යයත්මත් මනසකින් සිටිනවා. ඒක නිසා කුරුල්ලන්ට ඈත අහසේ උඩට ඉගිලලා යන්න පුළුවන්. බියක් ඇති වෙන්නේ නැහැ. වැටෙන්නේ නැහැ. ඕන් නිදහසේ ඉන්නවා. අපි මේ ස්වභාව ධර්මයේ වගේ අපේ සිත මේ අනියත බිය වලින් මුදවා ගන්නට පුළුවන් නම්, බිය නොවී ඉන්නට පුළුවන් නම් අපේ හිතත් හරි නිසල වෙනවා. ඒ නිසල සිත හරිම ධෛර්යයෙන් සම්පන්නයි. එහෙම වුණාම ජීවිතයේ රස මිහිර දැනෙනවා. ඉතින් ජීවිතයේ රස මිහිර දැනගන්න, බියෙන් තොර වෙන්න, අපි වගේ බියෙන් තොරව ජීවිතයට ධෛර්යයෙන් මුහුණ දෙන්න කියලා අද මේ පරිසරය, මේ කුරුළු කොබෙයෝ, මේ අහස මට සුන්දර පණිවිඩයක් කියලා දුන්නා. ඉතින් මේ පණිවිඩය මම දැන් ඔයාලට කිව්වා. අපි බලමු හෙට දවසේ මේ පරිසරය අපිට කොයි වගේ පණිවිඩයක් කියලා දෙයිද කියලා. ඉතින් ආයුබෝවන්.